Hello guys, කොහොමද? අද අපි ඇවිල්ලා තින්නේ අපේ රෙඩි ඩ්‍රෝන් වීඩියෝ එකේ දෙවෙනි කොටසට. මේ තියෙන්නේ අපේ දෙවෙනි කොටස. මං කිව්වා ඔයගොල්ලන්ට මේ අපි මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරන වීඩියෝ එකක් මං ඔයගොල්ලන්ට ගේන්නම් කියලා. ඒ වීඩියෝ එක තමයි මේක. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඩ්‍රෝන් එක හොඳට පැහැදිලිව යනවා. අපිට කැමරා එකෙත් හොඳට පේනවා. ඔයගොල්ලන්ට මං කැමරා එකේ ෆොටෝස් ටිකක් අන්තිමට දාන්නම්. ඩ්‍රෝන් එක යවන්න පුළුවන් අපිට සාමාන්‍යයෙන් ගොඩක් දුර යවන්න පුළුවන්. එහෙම අපිට මයින්න නම් බෑ. සාමාන්‍යයෙන් ඔය ඔයගොල්ලන්ට පේන තරමට දුර ඈත යනවා. ඔය දාන්න සාමාන්‍ය ලොකු දුරක් යනවා. අපි බලමු එහෙනම් ඩ්‍රෝන් එකේ ෂොට්ස් ටික. මම ඔයගොල්ලන්ට දැන් කියන්නම් මම මේ ඩ්‍රෝන් එක කොහෙන්ද ගත්තේ කියලා. ඇත්තටම කිව්වොත් මම මේ ඩ්‍රෝන් එක ගත්තේ බලපිටියේ තියෙන ඕන ගැජට්ස් කියන ෂොප් එකෙන්. ඒ ෂොප් එකේ අපිට ඩ්‍රෝන්ස් විතරක් නෙවෙයි RC cars, drones, phones ඒ වගේ ඉලෙක්ට්‍රික් අයිටම්ස් තියෙනවා. ඔයගොල්ලෝ ගිහිල්ලා ඕන ගැජට් එකෙන් ගන්න හරිම අඩු ප්‍රයිස් එකකට අපිට ඩ්‍රෝන් එකක් ගන්න පුළුවන්. මේ තියෙන්නේ යාළුවනේ මං ඩ්‍රෝන් එකෙන් ගත්ත ෆොටෝස් ටිකක්. වීඩියෝ එක දැන් ඉවරයි. බයි.